6යි යනවනේ කොහොමද ඉතින්? ඔන්න අපි ගියා නිවාඩු දවසේ මෙන්න මේ වල තියෙන පුංචි පුංචි ලස්සන සුරංගනා ලෝකයක් වගේ තැනට. මේ ඉන්නේ තාරාව දෙන්නෙක්. බලන්නකෝ එයාලගේ ලස්සන නේ. හුහු කවුද මෙයාලව දන්නේ? මේ තියෙන්නේ මේ පුංචි සුරංගනා ලෝකේ තියෙන පොඩි පොඩි කඩවල්. බලන්නකෝ ඉතින් මේ ඇතුලේ තියෙන හරිම කියුට්. හැබැයි ගණන් ළමයි. කියුට් වගේමයි ඒගොල්ලෝ හරිම ගණන්. හැබැයි මං ගියපු දවසේ ගොඩක් කට්ටිය පෙරලා හිටියා. මට මෙන්න මේ වලලු දැක්කම මතක් වුණේ පොඩි කාලේ අපේ අම්මා පොලේ ගියාම අරන් එන වලලු වගේ. මේ බලන්න මේ ක්‍රිස්ටල් වල ගණන් මේවා මාරම ගණන් ඒ වගේම මාරම ලස්සනයි. මෙතන ගොඩක් වර්ග ක්‍රිස්ටල් තිබුණා. බලන්න බලන්න මාල වලලු ක්‍රිස්ටල් විතරක් බලන්නකෝ ඒවයි ලස්සන. මේ වගේ කියුට් කියුට් ඒවා ගොඩාරියක් මෙතන පිරিলা තියෙනවා. අපිට හම්බුණා මෙන්න මේ පුංචි පුංචි මීයෝ ටිකයි කපිබරාලා ටිකයි. චුට්ටක් සෙල්ලම් කරන්න අමතක කරේ නෑ ඉතින් මෙතන. දැකලා මෙන්න මේක දැකලා මම පුදුම වුණා. මේක හිතා ගන්නත් බැරි තරම් මාරම මාර ගණන් ළමයි. බලන්නකෝ ඒවයි ලස්සන. ඔන්න බලන්න මේවයි ලස්සන. මේක කිර කිර මාර විදිහට දිලිසෙනවා. මෙන්න මේක ඒ වගේ ගොඩක් දිලිසෙන ක්‍රිස්ටල් වර්ගයක්. මෙන්න තමයි වහන පොඩි පොඩි වහන වලට ආස අයට ෂෝක් ඉතින් මේක. මෙතන ගෙක වර්ග වහන ගොඩාක් තිබුණා. චුටි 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 හරිම ලස්සන කවායි. ඊට පස්සේ ඔන්න බයිසිකල් හම්බුණා අපිට. මෙතන හිටිය පුංචි ලේනු දෙන්නෙක්. මෙයාලට අපිට කෑම දෙන්න පුළුවන් රුපියල් 100ක් මේ ජපන් යෙන් 100කට කෑම අරගෙන මෙයාලට අපිට කෑම දෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ එළුවෝ තුන් දෙනෙක් හිටියේ ඒක ඇතුළෙම තමයි. ඔන්න ඉතින් මං පොඩ්ඩක් එහෙ මෙහෙ ඇවිදලා වීඩියෝ ටික පොඩ්ඩක් ඇතුලේ මිනිස්සු වැඩි නිසා මට වැඩි ෆොටෝ ටිකක් නම් ගන්න බැරි වුණා. ඇත්තටම මේක ඇතුලේ හරිම ලස්සනයි. ඊට පස්සේ අපි ඒක වටේ තිබුණා කඩවල් වල ඇවිද්දා. ඉතින් එක එක විදිහේ කඩවල් තියෙනවා. එක එක කෑම වර්ග විකුණනවා. මෙන්න මේ කඩේ මගේ හිත දැල්ලුවා හරිම ලස්සනයි. මේකේ එහා පැත්තේ තියෙනවා කැට් කැෆේ එකක්. ඉතින් ඔන්න ඊළඟට අපි ගියා මෙන්න මේ වීදුරු වලින් බඩු හදලා තියෙන මේ කඩේට. මේක ඇතුළට ගියාම නම් දැන් නිකන් වෙනම ලෝකයකට ගියා වගේ. සේරම හදලා තියෙන වීදුරු වලින් මාරම ලස්සනයි. මේක ඇතුලේ චූටි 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 පිළිම වගේ ඒවා කොටාරයක් තිබ්බ වීදුරු වලින් හදපු. හැබැයි ඒවා ගොඩක් ගණන් ළමයි. බලන්නකෝ මේ මාළුවෝ හරිම කියුට්. මේ තියෙන්නේ කොණ්ඩ කටු අපේ කොණ්ඩේට ගහන ජපන් විදිහේ කොණ්ඩ කටු. මෙතන තිබ්බා එක එක කරපු. බලන්න ඒවයි ලස්සන ලස්සන වගේ තමයි හරිම ගණන්. ඔන්න අපි ඊට පස්සේ බැලුවා ලස්සන මුදු ටිකක් තියෙන තැන. මමත් ඉතින් අමතක කරේ නෑ මුද්දක් දාලා බලන්න. ලස්සනයි නේද බලන්න. රජ කාලේ රජුරු දාපු මුදු වගේ මේවා හරිම ලස්සනයි. බලන්නකෝ එයාලගේ ලස්සන ලස්සන වගේ තමයි යාළුවා හරිම ගණන්. මේ වීඩියෝ පොඩ්ඩක් කුඩියට කුඩු වෙලා තියෙන ගණන් ගන්න එපා ළමයි. එයාලා හරිම ගණන්. මේ පුංචි කපල් එක 2500 ගාණක් වෙනවා යෙන්. බලන්නකෝ මෙන්න මේ චූටි චික්. ඔන්න ඉතින් මෙතන තිබ්බා සද්ද ඇහෙන පුංචි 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 පියානෝ වගේ එක එක ලස්සන පෙට්ටි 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 වගේ දේවල්. ඉතින් මේක ඇරියට පස්සේ මේක ඇතුලේ ලස්සන මියුසික් එකක් ඇහෙනවා. අපිට. කැමති මියුසික් එක තෝරගෙන අපිට පුළුවන් මේකප් ගන්න. ඉතින් ටැග් දෙන්න කැමති අයට මේ වගේ ඒවා ගොඩාක් මෙතන තිබ්බා ළමයි. මේවත් ගණන් ළමයි. එකක් 6000 ගණන් විතර වෙනවා.